හරි ළමයි, මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ මේ පාර සාමාන්‍ය පෙළ විභාග ලියන්න ඉන්න අපේ ආදරණීය නංගිලා මල්ලිලා වෙනුවෙන් අපි පවත්වන නොමිලේ සාමණේර මාලාව පිළිබඳව ඔයාලා දැනුවත් කරන්න. ඉතින් ඔයාලා හැමෝම දන්නවා විභාගයට තව තියෙන්නේ දවස් 40කට ආසන්න වගේ ඉතාම සුළු කාලයක්. ඉතින් මේ කාලය ඇතුළත ඔයාලා දැන් ගණිතයට මොන මට්ටමේ හිටියත් ඒ මට්ටම වැඩි කරගන්න. ඒ කියන්නේ ඔයා දැන් ඉන්නේ S මට්ටමේ නම් ඒක C මට්ටමට ගන්න, C මට්ටමේ නම් B මට්ටමට ගන්න, B මට්ටමේ නම් A මට්ටමට ගන්න. ඒ වගේම ගණන් විෂය අසමත් වෙන තත්ත්වයේ ඉන්නවා නම් ඔයා කොහොම හරි S එකට C එකට ගන්න. මේ තියෙන දවස් 40ත් මේ මාසෙත් හොඳටම ඇති. ඉතින් අපි හිතුවා ඔයාලට උදව්වක් කරන්න ඒ ගණිත විෂයට ඔයාලා ගන්න සාමර්ථ්‍ය තවත් වැඩි දියුණු කරගන්නට අපිට පුළුවන් උදව්ව ඔයාලට කරන්න. ඉතින් අපි අපේ උපකාරක සම්මන්ත්‍රණ මාලාවෙන් අපි සාකච්ඡා කරනවා භාග පාඩම, ත්‍රිකෝණමිතිය, වෘත්ත ජ්‍යාමිතිය, දත්ත නිරූපණය හා අර්ථකථනය. මේකෙදි සංඛ්‍යාත බහුවර්ෂ, ජාල රේඛය, සංඛ්‍යාත ව්‍යාප්ති පාඩම් ගොඩක් එකතු වෙනවා. ඒ වගේම කුලක, ඊට පස්සේ අවසාන වශයෙන් විශේෂ කෙටි ප්‍රශ්න සාකච්ඡාවක් කරන්න අපි සැලසුම් කරලා තියෙනවා. ඉතින් අපි ජනවාරි 5 තමයි ආරම්භ කරන්න හිතන් ඉන්නේ. සියලුම දේ සම්මන්ත්‍රණ ඔන්ලයින් Zoom හරහා ලයිව් ඔයාලට දෙනවා. ඒ වගේම රෙකෝඩින් එකකුත් දෙන්න අපි බලාපොරොත්තු වෙනවා YouTube හරහා. ඉතින් සම්බන්ධ වෙන්න ගණිතයට හොඳ සාමර්ථ්‍යයක් ගන්න මේ අන්තිම කාලේ සුපිරි ගේමක් ගහලා මේ විභාගෙ හොඳින් සමත් වෙන්න අපිත් එක්ක එකතු වෙන්න. දන්න යාළුවෝ ඉන්නවනම් අපි WhatsApp channel එකට group එකට ඇඩ් කරවන්න. අපි සුපිරි ගේමක් ගහමු මේ මාසේ කාලය තුළ මේ පාඩම් ටිකෙන් ඔයාලට ලොකු ලකුණු ප්‍රමාණයක් මේ පාඩම් ටිකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ජනවාරි 5 එහෙනම් අපේ භාග සෙමිනාර් එකත් එක්ක සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙමින් දැනට සමු ගන්නවා.